එහෙනම් මට කියන්න මේ දකුණට කියන ඊතලය නැත්නම් අපි කියන right arrow key එක press කළ විට සිදුවෙන දෙය. ඔව්. ළමයා අපේ දකුණු අත දෙසට ගමන් කළ යුතුයි. ඒ කියන්නේ නැගෙනහිර දිශාවට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. අපි මුලින් events click කරමු. දැන් මේ when up pressed block එක drag කරලා workspace එකෙන් තියමු. දැන් right arrow key එක press කළ විට සිදුවන දේ නිර්මාණය කරන නිසා මේ up කියන වචනය ළඟ තියෙන පුංචි තලයේ ක්ලික් කරලා අපි right තෝරමු. ඊළඟට sprites කියන වචනය මත ක්ලික් කරන්න. දැන් අපි move sprite 10 pixels north block එක when right pressed block එක පහළට drag කරනවා. ඉන්පසු මේ පුංචි තලයේ මත ක්ලික් කරලා මේ ලැබෙන sprites වලින් නිවැරදි sprite එක වන ළමයා තෝරන්න. ඊළඟට මම pixels කියන වචනයට ඉදිරියේ තියෙන කොටුවේ 50 විදිහට ටයිප් කරගන්නවා. කලින් මං කිව්වා right arrow key press කළ විට නැගෙනහිරට ගමන් කරන්න අවශ්‍ය වෙනවා කියලා. එහෙනම් මම මේ පුංචි ඊතලයේ උඩ ක්ලික් කරලා දිශාව east ලෙස වෙනස් කරගන්නවා.